නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ තිනෝහං තාරයිස්සාමි සංසාරෝගා මහත්බයා ධර්මානුශාසනාවේ සදහැබර අනුග්‍රහක දායකත්වයේ දරන්නා වූ පින්නතුන් ප්‍රමුඛ මෙම මොහොත අපට සවන් දීම සඳහා ඉඩහසර වෙන් කරගත්තා වූ සදහැබර පින්නතුනි අනුග්‍රහක බවතුන් අපට යෝජනා කරලා තිබෙන්නේ නිවන් මඟ හෙළිවෙන ගැඹුරට යොමුන ධර්ම දේශනාවක් කියලා. මේ අප ළඟාවෙමින් සිටින්නේ ගත කරමින් සිටින්නේ බුදු සමයේ ඉගැන්වීම් අතර ගැඹුරට යොමු විය යුතු කාලයක. සමාජයේ කලක් තිස්සේ නොගැඹුරට යොවීම සඳහා වෛශාඛ්‍ය මංගල්‍ය යොදා ගත්තා. වෛශාඛ්‍ය මංගල්‍ය ආමිස පූජාවේ කේන්ද්‍රස්ථානයක් බවට පත් කරගත්තා. වෛශාඛ්‍ය මංගල්‍ය යම් භාණ්ඩ අලවිකරණේ උපරිමයේ බවට පත් කරගත්තා. අරුදු වලට මත්පැන් අලු වෙනවා වගේ වෙසක් වලටත් අලු වෙන જાති. ඒවා පවුණුනට ගැඹුරට යොමුන දේවල් නෙවෙයි. අනේකයි තේරුම් ගන්න ඕන. සමහර ඒවා පොඩි ළමයින්ගේ වැඩ. පොඩි ළමයින්ගේ වැඩ පොඩි ළමයින්ට සුදුසු මේ සුදුසු වුණාට ලොකු අයට සුදුසු නෑනේ. ලොකු අයත් පොඩි ළමයින්ගේ වැඩ කරනවා වගේ බුදු සමයේ ඉගැන්වීම් කෙරෙහි ගැඹුරට යොමු නොවි ඔවුන්ට අනුගමනයේ ඔවුන්ට ක්‍රියාත්මක වෙන්න අනුගමනය කිරීමත් වැරදි කිව්වත් වැරදි ඔවුන්ට ක්‍රියාත්මක වෙන්න පුළුවන් ඔවුන්ගේ මෝඩකම් දුර්වලකම් ටික එහෙමම තියාගෙන මේ ක්‍රියාත්මක වෙන්න පුළුවන් තැනකට ඔවුන් මේක හදා ගන්නවා. ඒක ඉතින් බුදුවරයින්ගෙන් පසු නැත්තම් ආර්ය පුද්ගලයින්ගේ අතුරුදහන් වීමෙන් පසු මේ සමාජය විසින් ක්‍රමිකව කරන වරදක්. දැන් මෙහෙවන්නෙක් ඉන්න විට අතුරේ ගවින් යනවා. මම මේ කතා කරන්නේ කුඹුරු සීසෑමේදී නගුල අල්ලගෙන කෝටුවෙන් මෙහෙවමින් යන විට නගුල අතුරේම ගෙනහින්ලා සීසන්නව පෝරු ගන්න පුළුවන්. මෙහෙවන්න නැති වුනහම ඇදගෙන නම් යනවා. හැබැයි කොහේ යනවද කියන්නේ ඒගොල්ලෝ දන්නේ නැහැ. ගවයට තේරෙන්නේ නැහැ. ඇද්දාම ඇදෙනවා බර වැටෙනවා ඇදගෙන යනවා. අනේ මෙහෙවන්න නැතුවම මේ ඇදගෙන යන නගුල වගේ එකක් තමයි මේ පෘථග්ජන පුද්ගලයෝ විසින් පාලනය කරන මෙහෙවන බුදු සමය කියලා කියන්නේ. මන්දයත් මේක ජීවිතය තුළින් ළඟා විය හැකි උච්චස්ථානයකට ළඟා වීම සඳහා දේශනා කර වදාරන ලද ජීවන ප්‍රතිපදාවක්. ජීවන ප්‍රතිපදාව යන ජීවත් වෙලා ඉවර වෙලා පටන් ගන්න තියෙන එකක් නෙවෙයිනේ. ජීවන ප්‍රතිපදාව කියලා කියන්නේ ජීවත් වෙනකොට අනුගමනය කරන්න ඕන එකක්. දැන් ඔබේ දරුවන් 15 20 25 වෙනතුරු අධ්‍යාපනය ලබනවා කියන්නේ එතනින් එහාට ජීවනෝපායක් සාකර කර ගැනීම සඳහා අවශ්‍ය සුදුසුකම් ලබනවා. ඊට පස්සේ ඒව උදව්වෙන් රැකියාව කරනවා කියන එකෙන් ජීවනෝපාය සකසා ගන්නවා. අනේ වගේ මේ ලෝකේ ජීවත් වෙනකොට මුහුණ දෙන්න සිදුවෙන කාරණා ටිකක් තියෙනවා. ඒක පෘථග්ජන සමාජයේ හැමුවේ අභියෝග. දරා ගන්නට බැරි දේවල්. නැත්තම් දුක් කියලාත් කියනවා. ඒ ලෝකේ පවතින අභියෝග හැමුවේදී දුකක් බවට පත් කරගන්න නැතුව දරා ගන්න පුළුවන් ආකාරයකට සමාජයට මුහුණ දෙන ආකාරය පිළිබඳව ඉගැන්වීමයි බුදු සමය. ඒ ජීවිතෙන් පසු නොවේයි, මතු ජීවිතයක නොවේයි, ලබාගත් ජීවිතයට කියන තේමාව දක්වා එන්නට ප්‍රතිපත්තිකාමී බෞද්ධයින් ධර්ම ශ්‍රවණයකට කරුණ වටහා ගත යුතුයි. ධර්ම ශ්‍රවණයකට කරුණ වටහා ගැනීමකින් තොරව ඔබ තුළ වෙමින් පවතින දේ සහ
ඔබ කරන්න ඕන දේ පිළිබඳ අවබෝධයක් ඔබට නැහැ. හොඳට තේරුම් ගන්න මේක. දැන් මේ මම ගත්ත ගාථා පාඨය කොමක්ද? ඒක තව පද දෙකක් මුලින් තියෙනවා. හැමදාමත් සමහරට ඒක කියන නිසා හැම වෙනස් කරලා ගත්තේ මම වෙනස් වෙන්න. මේ තථාගතයන් වහන්සේගේ තේමාව මේ අහං බුද්ධෝ බෝධිසාමි. මම අවබෝධ කරගෙන සත්වයාට අවබෝධ කරවන්නේ මේ. අහං මුත්තෝ මම මිදී අන් අය පරේ අන් අය මුදවන්නේ මේ. මම තරණය කොට තින්නවහං අන් අය තරණය කරවන්නේ මේ. කුමකින්ද? මහත් බය වූ මේ සතර ඕගයන්ගෙන්. ඒ මිනිසාට ඕගයන් තරණය කිරීම සඳහා උන්වහන්සේ තරණය කරලා කියලා දෙන එක නෙමේ බුද්ධ ධර්ම නැත්නම් බණ කියලා කියන්නේ. සසර ඇවිදින්න කියලා දෙන එක නෙමේ බුදු දහම කියලා කියන්නේ. සසර දුක නිමා කරන්න අවශ්‍ය තෝතැන්නේදී සසර දුක නිමා කරන එක. අන්න සසර දුක නිමා කිරීමට අනුගමනය කළ යුතු ප්‍රතිපදාව පිළිබඳ අවබෝධයක් නැතිකමට කියනවා පෘථග්ජන භාවය. පෘථග්ජන භාවය තුළ පෘථග්ජනය දකිනවා සසරේ සැප දුකක් දෙකක් තියෙනවා. එහෙනම් දුක එපා සැප හොඳයි. සසරේ සැප ලබන්නට මේ ජීවිතයේ සැප ලබා ගන්න මදිවුනහම අතහැරෙනකොට ඊළඟ ජීවිතේ සැප ලබන්නටත් මේ විදිහට ඕග තරණය සඳහා නෙමෙයි ඕග ගමනය සඳහා සකස් කරගන්නට පෘථග්ජනයා සූදානම් වෙනවා. ඔවුන් එක එක දේවල් සකසා ගන්නවා ඒ සඳහා. භව නිරෝධගාමිත්වයේ වූ බුදු සමය තුළ භව ගමනය සඳහා වුන් හදා ගන්නවා. මේ සියවස් ගණනාවක් තිස්සේ බහුතරයකට 99.9%ටම හුරු වුණ මාර්ගය. පැවිදි වශයෙන්, ගිහි වශයෙන්, දේශපාලනික වශයෙන් ඕනෑ පැත්තකින් ගත්තාම ඔකට සාක්ෂි තියෙනවා. මේ සියලු දෙනාට කොහොමද මේ මීට වඩා ගැඹුරට යොමුන දෙයක් බුදු සමය කියලා අපි කියලා දෙන්නේ? මේට සුදුසු සමය නෙවෙයිද මේ? ඔබ ගත කරන්නේ ඒ බඳු දේවල් කෙරෙහි අවධානය යොමු කළ යුතු සමය නෙවෙයිද? තරමක් අපහසුතා දැනෙන එබැවින් අනවශ්‍ය වේදම් ඔබේ පහසුව සඳහා ඔබේ පසුම්බියේ පහසුව සඳහා කපා හැරිය යුතු යුගයක තියෙන. වෙන කරන්න දෙයක් නැහැ. තමාට ආදායම් නැත්නම් එහෙම අනවශ්‍ය වේදම් කපා හැරිය යුතු යුගයක. මූලික අවශ්‍යතා කවුරුත් සපයා ගන්න ඕනේ ආගම් ભેදකින් තොරව. එතකොට පහසුකම් ලබා ගැනීම සඳහා ඔබට සාමකාමීව සටන් කරන්නට උද්ඝෝෂණය කරන්න තියෙන අයිතිය අපි පිළිගන්නවා. අපිත් මේ පැත්තේ ඉන්නවා. නමුත් ඒ තුල ඔබට තියෙන ආදායම් තත්ත්වයට ගැලපෙන ආකාරයට ඔබට අනවශ්‍ය විදම් කපා හැරීමේදී වෛශාඛ මංගල්‍ය සඳහාත් යන තථාගතයන් වහන්සේට පිදීම සඳහා අර ආමිෂ මට්ටමින් විශාල ප්‍රමාණයේ ඉදිකිරීම තියෙන්නේ. ඒවා ඉදිකලේ නැහැ කියලා හැම බුදුරජාණන් වහන්සේ ඔබ එක්කලා අමනාප වෙන්නේ නැහැ. විශාල වශයෙන් විදුලියට නාස්ති කරන්න කාලෙකුත් නෙමෙයි විදුලිය කැපිල්ලක් තියෙන්නේ. ඒක තේරුම් ගන්න. ඒ වගේ සඳහා වැය ශීර්ෂයත් ඉහළයි. ඒකෙන් කියන්නේ බෞද්ධකම අතහරිනවා කියන එක නෙමෙයි. ප්‍රතිපත්ති පූජාවෙන් පිදීම සඳහා උතරම් මුදලක් යන්නේ නැහැ. අර තථාගතයන් වහන්සේත් අදාරනවා ආමිෂෙන් පුදන්නෝ තපතපටම පුදාගනිති ප්‍රතිපත්තියෙන් පුදන්නෝ මා පුදති. ආමිෂෙන් පුදන්නට විහිදම් කරන්න වෙනවා. ප්‍රතිපත්තියෙන් පුදන්නට විහිදම් කරන්න වෙන්නේ නැහැ. අඩු වියදමකින් කරන්න පුළුවන්. ගම් තැනකට යන්න උනොත් බස් රථයට වියදම් ඕනනේ. රූපවාහිනියක් නරඹන්න උනොත් කීයක් හරි වියදම් යනවානේ. ඒ නිසා මේ පවතින தত্ত্বය කලවනාකරණය කරගන්න, දරා ගන්න. ඒ දරා ගන්න කියන එකෙන් මේ අර දේශපාලනඥයා කියන පටිතද කරගන්න කියන අර්ථය මම කියන්නේ නැහැ. නමුත් යුගයේ අභියෝගය තමයි මිනිසාට බුදු සමයෙන් ලබා දෙන්නා වූ දරා ගැනීමේ ශක්තිය මතු කරගන්න ඕන මාර්ගය. ආපදාසු ගොබික්වේ තාමෝ වේදිතබ්බෝ කියලා පසුගිය දවසක ධර්ම දේශනාවක් මම කළා.
ආපදාවකදී කරදරයකදී කලබලයකදී අසහනයකදී තමයි දරා ගැනීමේ ශක්තිය ඉවසීම බෞද්ධයාගේ සැබෑ ඉවසීම දැක ගන්න පුළුවන්කමක් තිබෙන්නේ. දැනටත් විදේශී රටවල අප දෙස බලන් ඉන්න අය මේ අපගේ අයගේ කලාකාමීත්වය නැත්නම් සාමකාමීත්වය අගයට ලක් කරලා තිබෙනවා. මෙතරම් පීඩනයක් තිබිලා. මෙතරම් පීඩනයක් ලෝකෙ මොන රටකවත් නැතුව ඇති මේ එදිනෙදා දවසේ අපිට මුහුණ දෙන්න තියෙන අවුල් ටික. අනුන් කරපු පව් වලට අපි දුක් විඳිනවා කියලා තමයි කියන්න තියෙන්නේ. නමුත් අපි විසඳුමක් ලබා ගන්නට වෙනවා. විසඳුමක් කරි බලාපොරොත්තු තියන්න වෙනවා. එතකල් අපි බෞද්ධකමට අනුව මේ සඳහා ත්‍රිවිධ විතර්කයේ අමෝරා ගැනීම ආගමිකද? මේ ඉරණම ජය ගැනීම සඳහා මේ ස්වභාවය පරාජය කිරීම සඳහා ත්‍රිවිධ විතර්කයේ ආයුධයක් කර ගැනීම ආගමික ජීවිතය වෙනවද නැත්නම් වෛසාඛ්‍ය මංගල්‍යයට එකඟද? ඒ අන්න එහෙම පැත්තක් තියෙනවා. තව පැත්තක් තිබෙනවා මේ සමාජය තුළ මේ තිබෙන අභියෝගයන්ටම මුහුණ දෙමින් කළමනාකරණය කරගනිමින් ප්‍රසිද්ධියට නොයන සහ කම්පා නොවී ඉන්න අය ඕන තරම් ඇති මේ සමාජය. ප්‍රසිද්ධියට පේන්නේ කම්පා වෙන අයනේ. ජලය නැතිකමින්, විදුලිය නැතිකමින්, ගෑස් නැතිකමින්, ආහාර නැතිකමින්, බෝඩින් ගාස්තු නැතිකමින් සහ මෙකී සහ නොකී උණතාවයන්ගෙන් පීඩාවටපත් දරාගන්න බැරි අයගේ පීඩනය ප්‍රදර්ශනය වෙනවා. OM අනිත් අයත් පීඩාවටපත් වෙලා ඉන්නවා. නමුත් සරල විකල්පයක් හරි හොයාගනිමින් දරා ගන්න බව එළියට එන්නේ නැහැ. දුකේදී දුකක් වන බව සහ දුකේදී දුකක් නැතුව ඉන්න පුළුවන් බව කියන එක කොහොමද සිදු වෙන්නේ එක පරිසරයක දෙන්නෙකුට? අපි කියමුකෝ බාහිර වශයෙන් තිබෙනා වූ ලාභාලාභ දුක් නිතම් සංසා මේවා තමයි අපට දුක් උපදන ප්‍රත්‍ය. ඒවා මුල් කරගෙන ප්‍රතිචාර දක්වන එක දුකේදී දුකක් බවට පත් කරගන්නවා. ඒක තමයි අපට දකින්න හම්බ වෙන්නේ. නමුත් තථාගතයන් වහන්සේ වදාරනවා පුට්ටස්ස ලෝක ධම්මේහි චිත්තං අස්ස නකම්පති. ඒ යුගවල පවතිනා වූ ලෝක ධර්මතා අනුව අපට යම්කිසි තර්ජනයක් එනවා. ජල බියෙන්, ගිනි බියෙන්, යුද බියෙන්, නියං බියෙන් නැත්නම් මෙබඳු තත්ත්වයන් ඇතිවෙනා වූ මේ කෘතිම ලෙස බිහි කරපු මේවෙන් චිත්තං යස්ස නකම්පති. සිත කම්පා කරගන්න නැතුව ඉන්න පුළුවන් ක්‍රමයක් බුදු සමය තුළ තිබෙනවා. දැන් බුදුන් වහන්සේ වැඩ වාසය කළ සමයේත් යුද බිය තියෙන්නේ ඇති, ජලය සඳහා ගහ ගැනීම තියෙන්නේ ඇති, උන්වහන්සේට සාරි පුද්ගලයින්ට දොස්බස් කියන චෝදනා තියෙන්නේ ඇති. චෝදනා කළේ ඔවුන් ත්‍රිවිධ විතර්කයේ බලවත් කරගෙන. චෝදනා බාර නොගෙන උන්වහන්සේලා කොහොමද ඒ යුගයේදීම ඒ අනිත් අයට දුකක් වෙන යුගයේදීම දුකක් නැතුව හිටියේ කියන එක ඔබේ අවධානයට ලක් කළොත් ඒ හිසේ කෙස් නැති නිසාද, සිවුරක් පරවන් හිටපු නිසාද, අටලෝ දහමට දරා ගැනීමට අදස්ය අවබෝධයක් ඔවුන් තුළ තිබුණ නිසාද? මේ නිසා අර කියවනටත් කියනවා දුර්ලභ නැත්නම් දුෂ්කර කාලවල කැපවීමෙන් එහෙම නැත්නම් ශ්‍රද්ධාවෙන් දෙන්න ආ වූ දානේ ආනිසංස මහත්ඵලයි වැඩි කියලා. ඒ වගේ ඔබට දරාගන්ට අවශ්‍ය අභියෝගයක් ආවම දරාගන්ට බැරිකම ප්‍රදර්ශනය කරන්නේ බුදුදහම නොදන්නා බව කියන එක තේරුම් ගන්න වෙයි. අර බාහිර වශයෙන් විකල්ප සකසා ගැනීම වගේම අධ්‍යාත්මික වශයෙන් මේකට විකල්පයක් සකසා ගන්න වෙනවා. අන්න තථාගතයන් වහන්සේගේ ඉගැන්වීම් වලට, තථාගතයන් වහන්සේ පුදන සැරසිලි කිරීම් වලට වඩා තථාගතයන් වහන්සේගේ ඉගැන්වීම් ස්වකීය ජීවිතයේ අනුගමනය ප්‍රතිපදා බවට පත් කරගන්නට අවධානය යොමු කරන්න හොඳ යුගයක්. ඒකයි තේරුම් ගන්න ඕන කාරණාව. එවිට
බුදු සමයේ ගැඹුරට ඉගැන්වීම කියලා මේ පෙන්වන ඔබ බලාපොරොත්තු වන ගැඹුර අද මම කොහොමද පැහැදිලි කරන්න ඕන? ගැඹුර කියන්නේ පිටපැත්තෙන් පෙනෙන ඒ යුගයට ඒ මාසයට ඒ දවසට ගැලපෙන බාහිර ක්‍රියාකාරකම් වලින්. දැන් ඔය ලෝකේ තියෙනවානේ අවුරුද්ද පුරාම එක එක දින. ජල දිනේ කියයි, හරිත දිනේ කියයි, කාන්තා දිනේ කියයි, මව් දිනේ කියයි වගේ. තව වගේ ඒ දිනවලට බැනර් ප්‍රදර්ශනය කරලා කතාවක් කරලා පෙළපාලියක් ගිහින් ඉවරයි. අංගමිත්තා දිනේ. ඒ බාහිර වශයෙන් පෙනෙන මෙන්න මේ රංගනය වෙනුවට හැමදාම අවදි වෙලා නින්දට යන දිනයක් ලැබෙන්නේ අපට. නින්දෙන් අවදි වෙනකොට දිනේ ලැබෙනවා, නින්දට යනකොට දිනේ අවසන් වෙනවා. මේ දිනය තුල ඔබට මුහුණ දෙන්න සිදුවෙන තිබෙනා වූ අභියෝග කළමනාකරණය කර ගැනීම සඳහා ඔබේ ආර්ථික හැකියාව වගේම ආධ්‍යාත්මික හැකියාව යොදාගන්නේ කෙසේද කියන එක නොවේද ආගමික ජීවිතය කියන්නේ? එතකොට ඒ තත්ත්වයන්හිදී මේ ප්‍රශ්න හමුවේදීත් ඔබේ මුහුණ කුපිත වුණ මුහුණක් වෙන එකක් නැහැ. ඔබේ මුහුණ රතු ගියලේ ඇති ඇස් දෙකක් වෙන එකක් නැහැ. ඔබේ කටහඬ පරුස වචනේ භාවිතා කරන කටහඬක් වෙන එකක් නැහැ. නමුත් දැනට භාවිතා වෙන සමහර කටහඬ වල එහෙම තියෙන බවත් අපි දකිනවා. ඒටි පෘථග්ජන භාවයේ ප්‍රදර්ශනයක්. මේ නිසා මේවට මේ ප්‍රතිචාර දැක්වීමකුත් තියෙන්න ඕන, එරෙහිවීමක් තියෙන්නත් ඕන. එරෙහිවීම කියන්නේ ගහගන්න, බැනගන්න, කපා ගන්න, කොටා ගන්න එක කියලා හිතන්න එපා. ඒක පෘථග්ජනයාගේ වැඩක්. අපට සෑහෙන නෝනක් තියෙනවා මේ වගේ අවස්ථාවන්හිදී. නිර්මාණශීලීව ඔබට නියමිත ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සේවයේ අයිතිවාසිකම් රැකගන්න ආකාරයෙන්, අන් අයගේ අයිතිවාසිකම් වලට පහර නොඅදින ආකාරයෙන් මේ ගමන යා යුතුයි කියන එක තේරුම් ගන්න. මේ වෛසාඛ්‍ය මංගල්‍ය කියලා කියන්නේ කලකට පෙර පාරකට බහින්න බැරි, දන්සැල් වලින් පිරී යන, තොරන් වලින් පිරී යන, වන්ද වාහන වලින් පිරී යන ගමන් කාල යුගයක්. බෙසක් බලන්දම කොළඹ යන යුගයක් තිබුණා. නමුත් පසුගිය වසර දෙකේ වසංගතය නිසා මේක තරමක් පාලනය වුණා. දැන් හොඳයි, මේක මේ යුගයේ තියෙන අභියෝගයට අනුව මේක අත්‍යවශ්‍ය කාරණයක් නොවේයි. බුදුරජාණන් වහන්සේ මේවා නොකලයි කියලා අමනාප වෙන්නේ නැහැ. උන්වහන්සේගේ වචන ඉගෙන ගන්න ඔබට පුදන පූජාවට යන්න එපා. ප්‍රතිපත්තිය පුදන්නෝ පමණක් මා පුදති කියන එක හදාarලා බලන්න. එතකොට අපි වෛසාඛ්‍ය මංගල්‍යයේ ප්‍රතිපත්තියෙන් පිදීම බැහැර කළේ නැහැ. කරන්නේ නැහැ. ඒක තේරුම් ගන්න වෙනවා. ප්‍රතිපත්තියෙන් පිදීම කියන වචනෙට ගාව ගන්න එපා. කෙස්බූ ගාගත යුතුයි, සිවුරක් පොරවා ගත යුතුයි, පොයේ දවස තෝරා ගත යුතුයි, පන්සලට යා යුතුයි, කැලේට යා යුතුයි, අවිවාහක සිටිය යුතුයි කියලා මේ පූර්ව නිගමන වලට එන්න එපා. අපිට බුදු සමය හමු වන විට අපි යම් ආකාරයේ වගකීම් වලට සම්බන්ධ වෙලා. අපි කියන්නේ මම නෙවෙයි ඔබ. ඒ වගකීම් සත්පුරුෂ නම්, ඒ වගකීම් සමාජයේ පිළිගත් කාර්යභාරයක් නම්, මවගේ, පියාගේ, ගුරුවරයාගේ, රියදුරාගේ ආදී කොට ඇති ඔබට පැවරුණු රාජකාරියක් තියෙනවානේ. මේ අන්තරයක්, මේ අන්තරයේ හැමෝම පුංචි පුංචි යන රිච්චි. එක ඇණයක් ගැලවුණොත් යන්ත්‍රේ නතර වෙනවා වගේ මේක සමාජ ක්‍රියාකාරීත්වය අඩවවන කරන්න නෙමෙයි ඕන. ඔබ ඉගෙන ගන්න ඕන දුක මොකක්ද කියලා. දැන් මේ දවස්වල මේ සිදුවෙන සිදුවීම් දරා ගන්නට බැරි නිසා කාම විතර්කයෙන්, ව්‍යාපාද විතර්කයෙන්, හිංසා විතර්කයෙන් උත්සන්න වෙලා සැපද විඳින්නේ. අන්න එහෙම තේරුම් ගන්න වෙනවා. එනිසා ලෝකේ දුකයි කියන්න එපා. ලෝකේ හැමදාමත් අපේ ලෝකයේ
මේ පැය 12ක් දවල් පැය 12ක් රාත්‍රී වශයෙන් හිරුවටා භ්‍රමණය වීමෙන් උදා වෙනවා අඳුර වෙනවා. තවත් දවසක් ගෙවි යනවා වෙන්නේ. ඒ එක එක දවස්වලට එක එක ප්‍රශ්න එළියට එනවා. ඒ වගේ මිනිස්සුන් කතා කරමින් ඉන්නවා. ඒ දවසේදී ඔබ දුකටපත් කරන්නේ ඉර පායන එක හරි ඉර බහින එක හරි වලාකුළු වෙන එක හරි නෙවෙයි. ඔබේ සිතෙහි ඇතුලේ පවතිනා වූ දුක්ගෙන දෙන සංකල්පයක් මතුවීමට බාහිරෙන් සාධකය දීමෙන්. බාහිර සාධක නිසා එය මතුවෙනවා. මේ හොඳට හදාarලා තේරුම් ගන්න. මේ බාහිර සාධක හේතු එකතු නොකිරීම තුළත් මේ ඇතුළත ස්වභාවය මතු නොකරගෙන සංසුන්ව ඉන්න පුළුවන්. සමාජයේ සමහරු එක භාවිතා කරනවා මට පේනවා. ඒ බඳු අභියෝගයන්ට මුහුණ දෙන්න තියෙන සමාජයට එන්නේ නැතුව වනාන්තරගත වෙලා තනි වෙලා එහෙම එතකොට ඒ ගැටෙන කාරණාවල ගැටෙන්න කරුණ නැහැ හිත සංසුන් බවක් පවතිනවා. නමුත් මේක සාර්ථක නෑ. මේක ඔබේ හිතේ දුකට හේතුව නැති කරලා දුකක් නැතුව ඉන්නවා නෙවෙයි. ඔබේ හිතේ දුක පතින්න හේතුව මගහැරලා වැරදි පාරකින් ලබන සතුට නොමගින් ලබන සතුටක් මම දකින්නේ. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ පවතින්නේ බාහිර හේතුව නැති කිරීමෙන් ලබන සැපත නිර්වාණය කියලාද ඒ දුකට හේතුව නැති කිරීමෙන් ලබන සැපත නිර්වාණය. ඒ තණ්හාව නැති කිරීමෙන් ලබන සැපත. ඔබ ළඟ තියෙන යම් දෙයක් ඔබට දුක් ගෙනත් දෙනවයි කියලා ඒ නැති කර ගැනීම සඳහා තථාගතයන් වහන්සේ පැහැදිලි කරලා තිබෙනවා. අන්න ඒ තමයි ඔබ ඉල්ලපු ගැඹුරට යන දෙය. ගැඹුරට යාමේදී ඔබ ස්ත්‍රියක්ය, පුරුෂයෙක්ය, ගිහියෙක්ය, පැවිද්දෙක්ය කියන රාමුව තුල ඉන්න එපා. ඒක බාහිරට පේන්න තිබුණාට කමක් නැහැ. ස්ත්‍රී පුරුෂ ගිහි පැවිදි හැමෝටම පොදු දේ බලන්න. එවිට පොදු දේ හැමෝටම ඇස්කම් නාස දිවකය සිත කියන දොරවල් හයක හැම වෙලාවෙම ක්‍රියාවලියක්. ඒ හැම වෙලාවෙම ක්‍රියාවලිය ඇසෙන් කනට කනෙන් නාසයට නාසෙන් දිවට දිවෙන් කයට අපිලිවෙලට මාරු වෙනවා. ඒ මොහොතේ මේවා නිසා හටගන්න කාරණයක් තුළ ඔබේ සිත ඇතුලේ තිබිලා ඔබට උපදිනවා බාහිර දේවල් උදව්වෙන් තේන සංකං ගච්ඡති. ඔබ මින් පෙර දන්නේ නැති කාලේ චිත්තාභ්‍යන්තරයට එතු කරපු කාරණයට කියනවා අනුසේති කියලා. අනුසය හේතුවෙන් හටගන්නා වූ මේ දුකට කියනවා සංකත ධර්ම. එයින් ඔබ තැබූ දෙයින් ඔබට දුක හටගන්නවා. මෙන්න මේ වර්තමාන මොහොතේ ඔබට නීති විරෝධී සදාචාර විරෝධී කාමුක අදහසක් ඉටු කරගන්න අදහසක් ඇති වෙනවා කියන්නේ මේ මොහොතේ ඔබ ඉදිරියේ ඉන්න පුද්ගලයාට පරුෂ වචනෙන් බනවදින්ට අදාළ ව්‍යාපාද විතර්කයක් උපදිනවා කියලා කියන්නේ. ඒ වගේ ඒ සඳහා ඔබට එරෙහිව ඉන පුද්ගලයාට පාවිච්චි කරන්න කිසියම් අවියක් පාවිච්චි කරනවා කියන්නේ. අවිය පිහිය විය හැකි, කඩුව විය හැකි, ඊතලය විය හැකි, T56 විය හැකි, පෙත්සම විය හැකි, කොටුවක් විය හැකි, තව ඕන දෙයක්. විහිංසාව විතරකේ. මෙන්න මේ ජීවිතයට ඔබට මේ මොහොතට ඔබව පාලනය කරන්නට මෙතෙන්ට එන මේ බලවතා ඔබ කවදාවත් දකින්නේ ඔබේ වරදක් කියලා. එක ඔබ සමාජයට දොස් පවරනවා. අපිට මේ සංසුන්ව ඉන්න නැත්te අහවල් කාරණා නිසායි අපට මේ කේන් තියෙන්නේ කියලා ඒක සාධාරණීකරණය කරන්න තමයි සමාජය උත්සාහ කරන්නේ. අනෙතන තමයි වැරද්ද තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ වදාරන්නේ ලෝකෙ මොනවා සිද්ධ වුණත් ඔබ ළඟ මේක නැත්නම් එන්නේ නැහැ. අන්න බුදුරජාණන් වහන්සේ ස්ථාපිතක සමාජය ආර්ය සමාජය බාහිර සාධකයින් කරපු එක නෙවෙයි. ඒ සඳහා ප්‍රතික්‍රියා දැක්වීමට අවශ්‍ය බලවත් බව චිතයෙන් ඉවත් කළ සංසුන් හිතක් ඇති සමාජය. මේක හදලා රෝපණය කරන්න පෝෂණය කරන්නත් පුළුවන්. නමුත් මේක බිඳුවට බස්සන්නත් පුළුවන්. ඔබ තේරුම් ගන්නවද පිළිගන්නවද ළමා කාලේ සිට මහලු කාලය දක්වා පෘථග්ජන පුද්ගලයා මේ මාර හමුදාවට අයිති ත්‍රිවිධ හමුදාවක් චිත්තාභ්‍යන්තරයට අරගෙන බලවත් කරමින් මාර හමුදාව විසින් මෙහෙවන පුද්ගලයෙක් බවට පත් වෙනවයි කියලා.
ඔබේ කය වචන මේ මායя තිදෙනා මෙහෙවනවා. ඔබ දන්නේ නැහැ. ඔබයි මේ කරන්න කියලා හිතන් ඉන්නවා. මිය ගිය සරලට මොනවත් කරන්න බෑ. නිින්ද ගිය සිරට මොනවත් කරන්න බෑ. එහෙනම් ඒ මොහොතේ හිතට එන සංකල්පය ආකල්පය තමයි ඔබේ කයින් වචනෙන් පිට වෙන්නේ. අන්නර ගැඹුරින් බලනවා කියලා කියන්නේ මම කය නැමැති මමද මේවා කරන්නේ මේ මොහොතට ආපු අදහසද මේවා කරන්නේ කියන එක ධර්ම ශ්‍රවණය කරලා තේරුම් ගන්න. එතකොට තේරෙවි සාමෙන් සමගින් හිටියා වූ සැමියා සහ බිරිඳ, සාමෙන් සමගින් හිටියා වූ සහෝදර සහෝදරියන්, සාමෙන් සමගින් හිටියා වූ අසල්වාසීන්, සාමෙන් සමගින් හිටියා වූ ගුරු ශිෂ්‍ය මේ ඒගොල්ලෝ ආරම්භයේදී හොඳ සාමෙන් සමගින් ඉන්නවා. නමුත් අපි එකට කියනවා කෙහෙවලු පටලවා ගන්නවා, හැඳිමිටි හරස් කර ගන්නවා, කොහොමිටි හරස් කර ගන්නවා කියන වචනේ. මන්දයත් ගැටෙන්න යනවා. හොඳට බලන්න අන් අයගේ ගැටුමකදී හෝ ඔබේ ගැටුම ඔබට පේන්නේ නැහැ. ගැටුමකදී මේ ගැටෙන මොහොතට ඔවුන්ගේ චිත්ත අභ්‍යන්තරයේ තිබෙන්නේ ව්‍යාපාද විතර්කයේ සහ විහිංසා විතර්කයේ නේද කියලා. කාම අපරාධයකදී නැත්තම් පිළිගත්තේ නැත්නම් සදාචාර විරෝධී වැඩකදී එතන පාවිච්චි කරලා තියෙන කාම විතර්කය නෙමෙයිද කියලා. වෙසක් කූඩු පත්තු කෙරුවට, දන්සැල් දුන්නට, තොරණ ඉදි කළාට, වන්දනාගමන් ගියාට ත්‍රිවිධ විතර්කයේ ප්‍රහාණය වෙනවාද? අන්න ත්‍රිවිධ විතර්කයේ තියාගෙන අදහන්න පුළුවන් බුද්ධ ආගම ලේසි. ඒක ආගම එක බුද්ධ ආගම අදහනවා විතරයි. එවෙන් ඔබේ දාද අවසර తాවකාලික සතුටක් ලබාවි. පස්සේ දවසට ත්‍රිවිධ විතර්කය ඔබට ආයෙත් දුක් ගෙනත් දෙන්න පටන් ගන්නවා. ඔබට දුක් ගෙනත් දෙන සතුරා ඔබේ සිත් තුළ රෝපණය කරගෙන පෝෂණය කරන වර්ධනය කරගනිමින් දුක්ඛගාමී ජීවිතයක් ඔබ ගත කරනවා කියන එක කවද්ද තේරුම් ගන්නේ? 90ක් ජීවත් වෙලා ඉවර වෙලාද? මේ බාහිර ධර්මතාවයන්ට ප්‍රතිචාර නොදක්වා කලබල නොවී ඉන්න පුළුවන් තත්වයට මේ සිත සකස් වුනහම මොනවද හිස්සෙනව ඇත්තේ? ඔබේ කැම්බීම් ඇඳුම් පැළඳුම් හිස් වේවිද? නෑ තව තවත් කටාන ලස්සන වෙයි, මුහුණ ලස්සන වේවි. නමුත් බාහිර දේවල් වලට දක්වන ප්‍රතිචාර දක්වන්නට අවශ්‍ය විතර්කයන් දුර්වල වෙන මාර්ගයේ ඉවත් වෙන මාර්ගයට ඔබ ප්‍රවිෂ්ඨ වේවි. අන්නේ ද්විතර්කයන් දුර්වල වෙන ඉවත් වෙන මාර්ගයට ප්‍රවිෂ්ඨ වීම ප්‍රතිපත්ති පූජාවෙන් බුදුන් පිදීමයි. සල්ලි යනවද? තව තවත් සමාජය නිහඬ වේවි. තව තවත් සමාජය ආගමික වේවි. සමත්සවත් සමාජය ආදරණීය වේවි. ඒ වුණාට ඔබට සංසාරේ පුරුදුනේ සහ ජීවිතේ පුරුදුනේ මේක නෙවෙයි. අවදිවුත් පැටන් නින්දට යනතුරු හොස්සාගින් මැස්ස යන්න බෑ. එකට එකතු වෙලා ත්‍රිවිධ විතර්ක පාවිච්චි කිරීමේ මුට්ට සතිය හෙවත් මුලාසෙහි ඔබ පාවිච්චි කරලා කාලයක්. එහි බලවත්කම දැන් ඔබට වදයක් වෙලා. ඒ බඳු දේවල් පාවිච්චි කරන අයට ඒ මොහොතේදී ඉන්නව මරනවා පේන්නේ නැතුව අදාළ ක්‍රියාමාර්ග අරගෙන පසු කාලීනව පශ්චාත්තාප වෙන්න, මරණයටපත් වෙන්න, හිරගේ ලගින්න, එල්ලුම් ගස් යන්න, සම්පත් අහිමි වෙන්න. මේ තුන් දෙනා ඒ මොහොතට යමට ඔබට වැඩක් කරලා දෙනවා වගේ පෙන්වුවට ඉන් කරන්නෙම හානියක් විනාශයක්. අපි මේ සඳහා උපුටා ගනිමු සාක්ෂියක්. තථාගත බුදු පියාණන් වහන්සේ ගැන්වීමේදී උන්වහන්සේ පැහැදිලි කර වදාරනවා මේ ලැබෙන උදා වෙන මොහොත කිසියම් ආකාරයක සිහියකින් කටයුතු කරන්න අවශ්‍යයි කියලා. මේ සිහියකින් කටයුතු කරන්න ඕන කියන කාරණේ වරදවාගෙන තේරුම් අරන් ඉන්නේ. සිහියෙන් අඩිය තියන්න ඕන, සිහියෙන් අත දිගාරින්න ඕන, සිහියෙන් මාළු කපන්න ඕන, සිහියෙන් වටපිට බලන්න ඕන කියලා ඒ විදිහට බලනවා මාළු කපනවා අඩිය තියනවා කියලා ඔන්නෝම හදපු නොගැඹුරු සිහියකට බොහෝ දෙනා හුරු වෙලා ඒකත් මුට්ට සතිය අරුණාම සම්මා සති නෙමෙයි. ඒ නිසා මේ ඔබ පෙරදි පාරේ ඔබ අරංගියේ මේවා බලවත් උනේ අසිහියෙන් කටයුතු කිරීම නම් වූ ප්‍රමාදය නිසා.
අසිහියෙන් කටයුතු කරන නම් වූ ප්‍රමාද මොහොතම සිහියෙන් කටයුතු කිරීම නම් වූ අප්‍රමාද මොහොතට පත් කරගන්නට ඔබට වෛසාඛ්‍ය මංගල්‍ය උදව් උපකාර වෙනවා නේද? බුදුන් ලෝ පහළ වූ යුගය, දහම් ලෝ පහළ වූ යුගය, ඊට ගරු කරමින් තුරුවැල් සියල්ල මල්පලින් බර වෙන යුගය, මියුරු කුරුළගීද හැඟෙන යුගය, ඒ වගේ ඒ පැත්තෙන් ගත්තහමත් මේ දුර්ලභ අවස්ථාව ශ්ලෝකේ උපදින හැමදාම උපදින හැම මිනිසාටම ලැබෙන්නේ නැහැ. හැම කාලෙම ලැබෙන්නේ නැහැ, හැම ආගෙම ලැබෙන්නේ නැහැ. ඔබ මේ සඳහා අවධානය යොමු කරනවා නම් ඔබ බුදු සමයේ ගැඹුරට යොමු වෙනවා නේද? මගෙන් අහලා බුදු සමයේ ගැඹුරට යොමු වීම කියලානේ. පන්සල් යාම වැරදි නෙමේ, පව් නෙමේ, මල් පූජා කිරීම වැරදි නෙමේ, පව් නෙමේ, පහන් පූජා කිරීම වැරදි නෙමේ, පව් නෙමේ, වෙසක් බලන්ට යාම වැරදි නෙමේ, පව් නෙමේ, වෙසක් ඉදු කිරීම වැරදි නෙමේ, පව් නෙමේ. නමුත් මම මේක බෙදුවොත් ආමිස පූජාව ප්‍රතිපත්ති පූජාව කියලා ශ්‍රේණි දෙකකට දැන් ওই ප්‍රාථමික ද්විතීයක ශ්‍රේණි කියලා කියන්නේ පහළ පන්ති සහ ඉහළ පන්ති. පහළ පන්තියේ ඉන්නේ පොඩි ළමයි. එයින් යමක් ඉගෙනුම් ඉහළ පන්තියට එනවා. ඒ නිසා පිළිගන්නකෝ ආමිස පූජාව කියන්නේ පහළ පන්තිය කියලා. ප්‍රතිපත්ති පූජාව ඉහළ පන්තිය කියලා. මැරෙන කල්ම පහළ පන්තියේ ඉන්න හිතන්න එපා. ඉක්මනින් ඉහළ පන්තියට එන්නකෝ. අර පහළ පන්තියේ ඉන්න අයට නැත්තම් පූර්ව ළමාවියේ ඉන්න අය පූර්ව ළමාවියේ කටයුතු කරපුවාවයි. සෙල්ලම්පත් වෙනවා සෙල්ලම්පත් වෙපුවාවයි. මේ බුදු සමයේත් මම දකිනවා සෙල්ලම්පත් වෙන එක සහ ඇත්තපත් වෙන එක වගේ දෙකකට බෙදන්න පුළුවන් මේක. ආමිස පූජාව සෙල්ලම්පත් වීමයි, ප්‍රතිපත්ති පූජාව ඇත්තපත් වීමයි. මැරෙන කම්ම සෙල්ලම්පත් වීමට කන්න බෑනේ. ඔයලා වගේ පෙන්වනවා විසි කරන්න වෙනවා. බඩගින්නට කන්න පුළුවන් වෙන්නේ ඇත්තපත් වෙපුවාමනේ. ඒ වගේ මේ ආමිස පූජාවෙන් දුකට හේතු නැති වෙන්නේ නැහැ. වෙනම සුඛයක් හම්බ වෙනවා, ඒක වේදිත සුඛය. නමුත් ප්‍රතිපත්ති පූජාවෙන් දුකට හේතු අස් වෙනවා. දුකට හේතු අස් වීමෙන් දුක නැති වෙනවා කියන ඒකනේ ප්‍රතිපත්ති පූජාව කියන්නේ. ඉතින් මේ දිනවල මං හිතන්නේ අර ඒ කාලවලට මාධ්‍ය ඒ සඳහාම විශේෂයෙන් සූදානම් වෙනවා වගේ. පසුගිය දිනවල නැත්නම් මේ දින ඉදිරි දිනවල ඔබට මේ සඳහා බොහෝ කරුණු ශ්‍රව්‍ය දෘශ්‍ය මාධ්‍ය වලින් ලැබේවි. අසා ගන්නට ලැබේවි, දැක ගන්නට ලැබේවි. ඒ වගේම පවතින දරිද්‍රතාවයන් බාධක නිසා ගමන් බිමන් යාම ඉබේ සීමා වේවි. ඊට පස්සේ ඒකටත් ව්‍යාපාද විතර්කයක් උපදවාගෙන අපිට වෙනදා වගේ ඇවිදින්න යන්නත් නැහැ, අහරවලුත් නැහැ කියා ව්‍යාපාද විතර්කයෙන් තමන්ගේ ලේ නරක කරගන්න නැතුව පැමිණි දුක් පැණි රසයි කියන්නේ ඉගෙන ගන්නකෝ. ඔබ දන්නවද ඒ කතාව? ඒක ලස්සන කතාවක්. ඔය එක්තරා පුද්ගලයෙකුට යමක් කමක් තිබුණලු, විශාල යාළුව ප්‍රමාණයක් කිලවලු පිටිපස්සෙන් යන්න එන්න. සැබෑවම ඔහුට ඕනකමක් ඇති වුණලු මේ සියලු දෙනා මගේ සැබෑ යාළුවද කියලා දැනගන්න. ඒ නිසා ඔහු ඒකට උපක්‍රමයක් පාවිච්චි කරයි කියලා තියෙනවා. ස්වකීය පුත්‍රාත්මය අසනීපයි කියලා හඟවලා ඔහු ගමෙන් බැහැර කරවලා. ටික දිනකින් පුත්‍රාත්මය හා සමාන සුරක් තනවලා අසනීපයි කියලා පෙන්ලා ඊට පස්සේ දරුවා මැරුණා කියලා දැන් ඇඳුම් මැන්දෝලා තියෙනවා. පරණ කතාවක් මේ. දැන් ඉතින් ශෝකේ ප්‍රකාශ කරන්න සේරම එනවා යනවා යාළුවනේ. දැන් අනතුරුව මේක ඔසවාගෙන වනාන්තරයට යන්න කැලේ ගහන්න. මෙයා කියනවා මගේ යාළුවෝ හිතවත් අය නම් ඔබ මට මේක අරන් යන්න එන්න ඕනේ. දැන් තියෙනවා පිරිස කට්ටිය. පිටත් වෙනකොට ගොඩක් ඉන්නවා, පහලට යනකොට අඩු වෙනවා. තව ටිකක් එහාට යනකොට මට මගේ පුතා ගැන දුකයි, මට මේක දාලා යන්න බෑ. මේ හිවල්ලුකයි කියලා. ඔබ මගේ හැබැයි යාළුවෝ නම් මේක අපි
කාලා යන්න ඕන. එතකොට දැන් හිමිහිට කරෙන් කරට මාරු වෙනකොට පස්සට ගිහින් අන්තිමට ඉතුරුයි කියන්නේ එක්කෙනයි නෙයත් සමග. මොනවා කරන්නද යාළුවේ අපි දෙන්නවත් මේක කමු කියලා අන්න දුක සැප දෙකේදී එකට ඉන්න යාළුවෙක් හිටියා. දැන් කන්න ගත්තාම මොකද්ද මේ තියෙන්නේ? හකුරු මුලක්. පැමිණි දුක. දැන් කන්න ගත්තාම පැණි රස නැද්ද? ඔය සැබෑ යාළුවා දුක සැප දෙකේදී අතහරින්න යක් කියන කතාවක් ඔකෙන් පෙන්නන්නේ. දැන් පැමිණි දුක තමයි පෙන්වන්නේ. නමුත් අන්තිමට දුක මැද්ද වෙලා තියෙන්නේ. පහකුරු කියන්නේ කන්න බැරි දෙයක් ඈ. පැණි රසයි. එහෙම තමයි මම අහලා තියෙන තවත් කතා තියෙන්න පුළුවන්. ඒ නිසා පැමිණි දුක් පැණි රසයි බවට පත් කරගන්න බාහිර සමාජයට චෝදනා කරලා හරියන්නේ නැහැ. ඒවායින් නොසැලී ඉන්න පුළුවන් තැනට මනස සකස් කරගත්තාම ඒක තමයි බුදුවරු ස්ථාපිත කරන සමාජය. මේ ලෝකේ සියල්ලෙන් සම්පූර්ණව සාමකාමී පරිසරයක් බිහි වුණේ නැහැ. එදාවත් අදවත් බුදුරජාණන් වහන්සේ කාලෙත් රජවරු යුද්ධ කළා. ඒක නවත්තන්න ගියේ නැහැනේ. හමු වෙන අභියෝග හමු වේදී නොසැලී සිටින්නට චිත්තාභ්‍යන්තරයේ හිස් කර ගැනීම ප්‍රතිපත්ති පූජාවන් බුදුන් පිදීමයි. චිත්තාභ්‍යන්තරයේ ගල්බරළු වැලි දාලා බර දාලා නැහැ. නමුත් ඊට වඩා බරක් තියෙනවා. ඒවට කියනවා ක්ලේශයන්ගේ බර කියලා. මේ ක්ලේශයන් ඔබ රැවටීමෙන් චිත්තාභ්‍යන්තරින් තබපුවා කෙලෙස් මුල්. මුල් වලට හොඳ යකඩිනි පාරක් ගහන්න පුළුවන් නම් ගලවලා දාන්න පුළුවන්. මේ මුල් ගලවන්න විදිහක් බුදුදහමේ පෙන්නනවා. සගවා තැබීමෙන් කවදාවත් ගලවා දමන්න බෑ. උප්පන්නං කියන අවස්ථාවේදී, ඒ කියන්නේ ඇසේ, කනේ, නාසයේ, දිවේ, කයේ හටගත් අවස්ථාව උදව් කරගන්න ගලවා දමන්න. අන්න බුදු සමයේ ගැඹුර. ඒක තථාගතයන් වහන්සේ පහන සංඥාවල උප්පන්නං කාම විතක්කං, උප්පන්නං ව්‍යාපාද විතක්කං, උප්පන්නං විහිංසා විතක්කං. උප්පන්නං කියන්නේ මෞකසින් බිහි නෙවෙයි. ඒ ඔබට ජීවත් වෙන සමාජයේ උපදින මොහොතේ යමක් ඇසෙන් කලෙන් නාසෙන්. පරණ පාරේ යමින් ඕකට ඔබ කය වචන පාවිච්චි කරනවා නම්, එකතු වෙනවා නම්, ප්‍රතික්‍රියා දක්වනවා නම් ඔබට ආගමික ජීවිතේ නෑ. ඒක තමයි පෘථග්ජනයා කරමින් ඉන්නේ. අන්න ඔබට හොඳම දවස් ටිකක් පසු වුණ ගත වුණ සහ ඉදිරියට කාරණා තවත් බර පැටවෙන අපහසුතා ඇති වෙන යුගයන් විය හැකියි. එය සමනය කර ගැනීම සඳහා අවශ්‍ය ක්‍රියාමාර්ග ගැනීම බැහැර කරන්නයි අපි. පුළුවන් කෙනෙකුට බාර දෙන්න ඕන, පුළුවන් කෙනෙක් බාර ගන්න ඕන. අනිවාර්යයෙන්. නමුත් ඒවායේදී අපිට ජීවිතයකට රට සතු උරුමයකට, දේපලකට හානියක් විනාශයක් වෙනවා කියලා කියන්නේ අපි අපිටම ගහ ගන්නවා. අපි එතකොට බෞද්ධකමෙන් එහාට ගියා වෙනවා. ලොකුම සැරේ හිංසරේ කියලානේ කියන්නේ. හොඳම මැස්ම අරපිරිමැස්ම කියලානේ කියන්නේ. අන්න ඒ වගේ මේ කලබල නොවීම මුසාල බලයක්. කලබල වෙන්නාට දරා ගන්න බැරි බලයක්. තේරුම් ගන්න ඕන. නිසා මේ යුගය අර ඔබට වෙනදාමින් ආගමික නාමයෙන් අයාලේ යන්න තියෙන ඉඩකඩ සීමා වෙලා තිබුණයි කියලා ආයාලේ යන්න ඉඩ නැතිකම කේන්ති ගන්න ව්‍යාපාද විතර්කේ උත්පාදේ කරගන්නව අවස්ථාවක් කරගන්නේ නැතිව තමන්ගේ ඇතුළත පවතිනා වූ නොසන්සුන්කම එළියට ආවහම ආයෙත් එන්න හිත ඇතුලෙන් තියන්නේ නැතුව ඉවර කරන්න අවස්ථාවක් කරගන්න පුළුවන් නා. මන්ද තථාගතයන් වහන්සේ දැකලා දාරනවා මම හංගලා තියන්නත් බෑ, මග ඇරලා ඉන්නත් බෑ. දිනකට දෙකකට ටික කාලෙ මග අරගත්ත හැකි. නමුත් හේතු තිබේ නම් ගැටෙනකොට එළියට එනවා.
දැන් බුදු සමය පොට්ටස්ස ලෝක ධම්මේ චිත්තං අස්සං කම්පති කියන්නේ බාහිර සාධක නැහැ කියන එක නෙවෙයි. එදා ඒවට අදාළ ප්‍රතිචාර දැක්වීමේ ක්ලේශ සහගත බව තමන් ළඟ නැහැ කියන එක. දැන් මේකට තියෙන වචනයක් තියෙනවානේ. ඒසංකෝ විසාකේ සතං ප්‍රියානි සතං තේසං දුක්ඛානි. චිත්තාභ්‍යන්තරේ මේවා සමග ගැලෙන ගැටෙන කාරණා මමත්වෙන් ගත 100ක් තියෙනවා නම් දුක් 100ක් තියෙනවා. එකක්වත් නැත්නම් දුක් එකක්වත් නැහැ කියන වචනේ තේරුම බාහිර ලෝකේ අටලෝ දහම නැහැ කියන එකද චිත්තාභ්‍යන්තරේ ගැටෙන්න කාරණා එකක්වත් නැති විට. දැන් තියෙන ජීවිතය තමයි ආගමික ජීවිතය. කෙස් කපලාද නැද්ද? සිවුර පොරවලාද නැද්ද? ස්ත්‍රීද නැද්ද? විවාහ වෙලාද නැද්ද? ඕවා වැදගත් නැහැ. ඕවා වැදගත් නැහැ. මේ සමාජයේ තියෙන දොසක් තමයි අඩුපාඩුකමක් තමයි මේ පුංචි පුංචි කාරණා වෙන වෙනම හොයාගෙන. වැරදි කාරණා හොයා ගන්නවා. ඒ වැරදි කාරණෙන් අත මිදලා ඉන්නවා කියලා එක වැරදි කාරණයකින් අත මිදෙන්නට තේරම ලෑස්ති කර ගන්නවා. මම දැන් ශ්‍රේෂ්ඨයා කියලා. එහෙම එක එක කාරණයකින් මිදෙන එකක් නෙමෙයි මේක පෙන්වන්නේ. සමස්තය වශයෙන් තේරුම් ගත්තාම සියල්ලන්ගෙන් මිදෙන්න පුළුවන් කාරණයක්. වර්තමානයේ අපි ඇසුරේ ඉන්න අයගේ සහ අනිකුත් අය තුළ මම දකිනවා මේ වගේ එක් කාරණා තෝරාගෙන එයින් මම සිල්වත් මම ශ්‍රේෂ්ඨෙක් කියන්න උත්සාහ දරනවා. 1975 විතර පස්සේ ආරම්භ වුණා වූ මේ විරති ජීවිතයේ වෙන්වීමේ ජීවිතේ අපිත් යම් යම් දේවල්ෙන් වෙන් වුණා. කලින් කලට. නමුත් බුදුබණ තේරෙනකොට තමයි තේරුනේ ඔය එක එක වෙන් කරලා තෝරාගෙන හරියන්නේ නැහැ වෙන් කරලා. සියල්ලෙන් ඒ මොහොතේ එන කාරණෙන් වෙන් වෙන්නට බුදුන් වහන්සේ වදාළ දහමක් සරණ කරගන්න ඕනේ කියන එක. එන විට එකතු වීමෙන් චිත්තාභ්‍යන්තරයේ ගත වීම සසර හදන මාර්ගයේ වශයෙන් සහ එක සිහිය නැතිකම වශයෙන් උත්. එන විට එකතු නොවීමෙන් සසර හැදීම නවත්තන එක එන ආපු දේ ඉවත් වෙන්න අරන එක සතියේ සසිහියේ විපාකයක් වශයෙන් උත්. සිහිය පාවිච්චි කරන්න ඕන ගණන් කරන්න නෙමෙයි. 1 2 3 4යි කියලා හරි. අඩිය තියන්න නෙමෙයි. සිහිය පාවිච්චි කරන්න ඕන කාම විතර්කයේ ව්‍යාපාද විතර්කයේ උපන් වෙලාවට දරා ගන්න. පිළිගන්න නෙමෙයි බැහැර කරන්න. වෙන මොනම සිහියක්වත් පිටකේ පේන්නේ නැහැ. බය නැතුව මම මේ කියන්නේ. ඔය නාදිවාසේති පජහති විනෝදේති බ්‍යන්ති කරෝති කියන ප්‍රහාණය සිදු වෙන්නේ සිහිය තියනවා නම්. නැත්නම් එකතු වීම සිද්ධ වෙනවා. අන්න බුදු සමයේ ගැඹුර. ලෝකේ පුරා ග්‍රන්ථවල බුදු සමයේ ඉගැන්වීම් වල සතියට මුල් තැන දෙනවා කියලා වචනේ කීවට තේරුම් ගන්නේ නැහැ. සතිය කියලා දවස් 7 කියලා කියයි නැත්නම් ඉරියව්වකට සිහිය තියා ගැනීම කියලා කියයි. නෑ. විතර්කය හටගත්ත විට එකතු නොවි ප්‍රහාණයට දියුණු කලන්නා වූ පැත්ත තමයි සති කියන වචනයෙන් පටන් අරන් කාමාංග වෙනකොට බොජ්ජංග කියලා කියන්නේ. දැන් ඉතින් අපි වෙසක් වශයෙන් වෙනම දිනයක් ගණන් කරාට වැතුවට මේ තේරුම් ගත්ත පුද්ගලයාට මම දකින්නේ හැමදාම වෙසක්. අවදි වූ තැන් පටන් නින්දට යනතුරු සෝවාන් සිට රහත් දක්වාම වෙසක් මංගල්‍ය ක්‍රියාත්මක වෙනවා. සෝවාන් වලට එහා පැත්තේ ක්‍රියාත්මක වෙන්නේ ආමංගල්‍යයක්. සම්මංගල්‍යයක් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. සෝවාන් සිට රහත් දක්වා වෛසාඛ්‍ය මංගල්‍ය ක්‍රියාත්මක වෙනවා. අන්න යායුතු මඟ එළි වෙනවා. මම කියලා කයට අරගෙන මම සෝවාන්ද කියලා හොයන්න යන්න එපා. කය සෝවාන් වෙන්නේ නැහැ කවදාවත්. මේ දෙකේ වෙනස මම පෙන්වන්නම්. මේ අරමුණෙන් අරමුණට රස විඳලා යදිගණ්ඩ රසය විඳලා තියෙනවා නම් ඔහු භවගාමී නැත්නම් පෘථග්ජන අනුසෝතගාමී. අනුසෝතගාමීව මනින්න බලවන් කකුල් දෙකෙන් යන ගමනකින් නෙමෙයි. නැවත නැවතත් කාම විතර්කයේ ව්‍යාපාද විතර්කයේ විහිංසා විතර්කයට එකතු වෙමින් බබය හදනවා නම් සතර හදනවා නම් ඔහුට ඇති සෝවාන්කමක් නැහැ. ඔහු භවගාමී.
ඔහුට අහු වෙලා නැහැනේ භව නිරෝධාය ධම්මං දේසේති. භව නිරෝධාය කියන්නේ ජීවිත අවසන් කිරීම කියන එක මේ මොහොතේදීම අනාගතයක් හදන්න නැතුව අවසන් වෙන්න ඕන. ඒක තමයි භව නිරෝධය. අනොබට අරමුණු රස විඳිලා රැවටෙන්නේ නැතුව අරමුණේ මුලා නොවි අවශේෂයෙන් නිරෝධය කරනවා නම් ඔබ පෘථග්ජනයෙක් ඔබට පුළුවන් නම් නිර්වශේෂයෙන් නිරෝධ කරන්න. ඒ තමයි සතිය සහ බුදුසමයේ ගැඹුරු ඉගැන්වීම. නිර්වශේෂ තස්සායව තණ්හාය අශේෂ විරාග නිරෝධෝ කියන පදේ තියෙන ඔය පෙන්නන්නේ. ඒ තණ්හාව නැති කිරීමෙන් ලබන සපත නිර්වාණය කියලා. අර නැති කිරීම කියන එකේදී වෙන්න ඕන අශේෂ විරාග. ශේෂ වෙන්නේ නැතුව ආගේ විරාගය බවට පත් වෙන්න. අවසන් කිරීම. සමහර විට බුදුරජාණන් වහන්සේ වදාළ සංස්කාරයන්ගේ අනිත්‍ය බැලීම යනු මෙය විය හැකි, මෙය විය යුතුයි. ඔබට ඒ අනිත්‍යයට එන්න බැරි වුණානේ. ඔබ ඇහෙන් බලන වෙනත් අනිත්‍යක රැවටුන නිසා. ඉතින් මේ අවදි වූ තැන් පටන් නින්දට යනතුරු ඔබට මුහුණ ගැහෙන්න ආව මේ ඔබේ යුතුයකම් සමුවේදී කාම විතරකයේ, ව්‍යාපාද විතරකයේ, විහිංසා විතරකයේ වහලෙක් නැත්තම් තිරසනෙක්, පිස්සෙක්, උම්මන්තකෙක් බවට පත් වෙන්නේ නැතුව ඒ මාර්ය තුන් දෙනා ඔබේ අවිය බවට පත් කරගන්න, මාර්ය තුන් දෙනාට ඔබ අවියක් බවට පත් කරගන්න දෙන්නේ නැතිව මේ තුන් දෙනා මරා දැමීම පාපයක් නෙමෙයි. ඒකට කියන්නේ කෙලෙස් නසනවා කියලා. මේ තමයි ආගමික ජීවිතය. ගැඹුරින් ගලන ආගමික ජීවිතය. අවුරුදු 50කට 60කට 100ට පෙර මේ කරුණ සමාජයට විවරලා තිබුණ නැති බැවින් ඔවුන් මේ සත්කුලට වන්තල් දෙන එක, සිල් සමාදන් වෙන එක, ඔය වගේ වන්දනා යන්නේ කරුණාම, ආමිෂ පූජාවට මුල් තැන්නේ කරුණාම වෙන දෙයක් කරන්න දන්නේ නැහැ. ශිෂ්‍යයා දන්නෙත් නැහැ, ගුරුවරයා දන්නෙත් නැහැ, ශ්‍රාවකයා දන්නෙත් නැහැ, මේ දේශකයා දන්නෙත් නැහැ. එහෙව් මග යටපත් වී තිබූ යුගයක අයට ඒක කරන්න බෑ. දැන් මේ දේශනා තුළින් මග මතුවලා තිබෙනවා නම්, ඔබට අභියෝගත් හමු වෙලා තිබෙනවා නම්, අභියෝග හමුවේදී අනුදුන වැළපෙන ගහමරා ගන්න පෘථග්ජනයෙක් වෙනුවට අභියෝග හමුවේදී නොසැලී එවන් නිසා අනනුදුරන් වැළපෙන්නේ නැතුව ඉන්න පුළුවන් කෙනෙක් බවට පත් වෙන්නට ඔබට සමාජ පසුබිම පරිසරය සැකසී තිබෙනවා නෙමෙයිද? මංගලොස්සකද සතුට වෙනවා, ඡන්දෙත් දිනපු දවසක සතුට වෙනවා, ඒ වගේ තවත් යම් කාරණක සතුට වෙනවා. ඒක එදාට විතරයිනේ. නමුත් ඒ විවාහයම දෙදරා ගියොත් ඒ ඡන්දේම ජයග්‍රහණය අනිත් පැත්තට පෙරළුනොත් ඊට පස්සේ ඔබ දුක් වෙනවා. ඔබම බලාපොරොත්තු සුන් කරගෙන ඊට පස්සේ ඔබට අරන්දුරන් වැළපෙන්න වෙනවා. එනිසා මේ ලෝකෙත් එක්ක බද්ධ වුණාම මේ ලෝකෙට දක්වන ප්‍රතිචාර තුල මිනිසාට විඳවන්න සිද්ධ වෙනවා. ලෝකෙත් එක්ක බද්ධ වීම ලෞකික. ලෝකයේ සිදුවීම් වලට ප්‍රතිචාර දක්වන්න සිත වෙනස් කර ගැනීම ලෝකෝත්තර. ලෝකෙන් නිතර. ලෝකෙන් නිතර කියන්නේ දුකින් නිතර කියන එක. ලෝක කියන්නේ දුකට නම. ජීවිතයේ දුක නම් ජීවිතෙන් එහා පැත්ත දුකින් නිතර නෙමෙයි, ජීවිතේම දුකින් නිතර. මේ පසුගිය කාලයක් වානවල ධර්ම දේශනා කරමින් Tamanගේ හිත හදා ගන්නට ත්‍රිවිධ ප්‍රහාණයට අවධානය යොමු කළ අය මේ රටේ සහ පිටරටවල විශාල ප්‍රමාණයෙන් මේ ලෝකෝත්තර සෝය විඳින අය මේ තියෙන අභියෝග හමුවේදී කඳුළු වෙන්නේ නැති, විතර්ක පාවිච්චි කරන්න වෙන්නේ නැති, නමුත් සමාජයේ හමුවේ අනුකම්පා කරන්නත් හිතෙන ජීවිත ඕන තරම් ඇති. ඔවුන්ට ශක්තිය ධෛර්ය ලැබුණේ කොහොමද කියලා උන්ගෙන් අහලා බලන්න. ඒ කරා නැවගිලුණත් බෑන් චූන් ක්‍රමේ නෙවෙයි. ඒක පුට්ටස්ස ලෝක ධම්මේහි චිත්තං අස්සන කම්පදී, ලෝක ධර්මයේ ලෝකේ හට ගන්නවා. අදාළ ප්‍රතිචාර දැක්වීම චිත්තාභ්‍යන්තරයේ ශූන්‍ය වී ඇති බැවින් වෙච්ච දෙයට මක් කරන්නද කියන වචනේ යටතේ කම්පාවක් වෙන්න හේතුවක් නැති බැවින් කම්පාවක් නැතිකම. එතකොට ඔබේ සිනා මුහුණ, ඔබේ තැන්පත් බව
ඔබෙන් උදුරා ගැනීමට සමත් බාධකයක් මේ ලෝකේ නැති බව තේරෙයි. දැන් මේ ඔස්සාගින් මැස්ස යන්න බැරි තරමට ඔබේ සන්තයන් පවත්ත උදුර ගන්න කාරණානේ තියෙන්නේ දවු දින රැ වෙනකල්. නිවසෙත් එහෙමයි, කාර්යාලෙත් එහෙමයි, බැඩබිමෙත් එහෙමයි, රට තුලත් එහෙමයි. ඔබේ සංසුන් බව නැති කරන සාධක තමයි තිබෙන්නේ. ඉතින් ඔබ මේ පසුබිම් සකස් වුණාම අපට සැනසෙල්ල ඉන්න දෙන්නේ නැහැ කියලා උන්ට ඔය පසුබිම් වලට දොස් කියනවා. මේකට පෘථග්ජන භාවය කියලා කියනවා. මේ අභියෝගම සරල වෙමින්, දරා ගනිමින්, අකම්පිත වෙමින්, මුහුණ දෙමින් පරාජය නොවි ජයග්‍රහණය කරගෙන යාම. හොඳම මගක් බුදු සමය තුළ පවතිනවා. ඒක අපේ ධර්ම දේශනා පුරා පැහැදිලි වෙන දෙයක්. මෙතන මේ දේශනාවේ අග මේක මෙහෙමයි කියලා විස්තර කරන්න අපි සූදානම් නැහැ. නමුත් මේ තේමාව උනේ මොකද්ද? මේ දේශනාවට තේමාවක් ගත්තා මම. තථාගතයන් වහන්සේ වදාලා Taman මේ ජීවත් වෙන්නේ තරණය කරලා. මොකක් තරණය කළාද? දුක තරණය කරලා. තින්නෝ. අපට ජීවිතේ තියාගන්න වෙනවා, දුක තරණය කරන්න වෙනවා. දුකට හේතුව අස්කිරීමෙන් දුක නැහැ කියලා නේද තියෙන්නේ. දුකට හේතුව අටලෝ දහමේ තියෙනවා කියලා තියෙන්නේ චිත්ත අභ්‍යන්තරේ තියෙනවද කියලා පෙන්නනවා. දුකට හේතුව තණ්හාව කියන වචනෙන් ඇසේ කනේ නාසයේ දිවේ කයේ අරමුණේ මුලාවන්ට යාමෙන්. රූප ශබ්ද ගන්ධ රස පිම්බව ධාන. ඒවට ඇති වෙන්නා වූ මුලාව නේද රූප ශබ්ද ගන්ධ පොට්ටබ්බ ධම්ම තණ්හා නැත්තම් සායවිද තණ්හා කියන්නේ. පෘථග්ජන එක දන්නේ නැහනේ. ඒව නැත්නම් ලෝකේ අභියෝග තියෙයි. ඔබට රිදවන්න පුළුවන් බලවේගයක් ලෝකේ නැහැ. එතකොට මොකද්ද කියන්න තියෙන්නේ? නිවිලා ඉන්නවා කියලානේ. බාහිර සාධක නැති නිසා නිවිලා ඉන්නවා නෙවෙයි, බාහිර සාධක තිවිද්දීම නිවිලා ඉන්නවා. අන්න අපි බොහෝ දෙනා දකිනවා බාහිර සාධකකින් මග ඇරලා නිවිලා ඉන්න උත්සාහ කරනවා. ඔවුන්ට තේරෙවි ජීවිත කාලයම ගත කළා ළඟටත් Taman තාමත් හිටපු තැන කියලා තේරෙනකොට. ඉක්මනින් තේරුම් ගන්නවා නම් හොඳයි. ඒ පාරේ යනකොටත් ඕක අත්දැකීමක් වශයෙන් වෙනවා. මාසයක් දෙකක් අවුරුද්දක් දෙකක් වෙනකොට තේරුම් ගන්න ඕන මේක නම් වෙන එකක්. මේ හේතු නිරෝධයෙන් ඵල නිරෝධය නෙමෙයි, ප්‍රත්‍ය නිරෝධයෙන් ඵල නිරෝධය කියලා. හේතු චිත්තාභ්‍යන්තරේ ප්‍රත්‍ය බාහිරේ තියෙන්නේ. ප්‍රත්‍යමයෙන් මග අරින්න පුළුවන්. නමුත් ප්‍රත්‍යමග ඇරුවාම මේ මොහොතට නැති වුණාට හේතු හම්බුන ගමන් ආය හට ගන්නවානේ. එහෙනම් බුදුරජාණන් වහන්සේ කියන්නේ මුතල ප්‍රත්‍ය නිරෝධයෙන් දුක් නිරෝධය වෙන්නේ දේශනා කළේ නැහැ, හේතු නිරෝධයෙන් දුක් නිරෝධය දේශනා කළේ. හේතු හැම විටම පෞද්ගලිකයි, හේතු හැම විටම චිත්තාභ්‍යන්තරේ පවතින්නේ. මම හිතන්නේ තියෙන හැම බාධකයක්ම, හැම පහසුකමක්ම යොදා ගනිමින් ප්‍රතිපත්ති පූජාවට මුල් තැන පිරිස වැඩිවීමම රටේ පවතින ප්‍රශ්න ජයග්‍රහණය සඳහාම අවතක් වෙනවා. නමුත් එය 100% සඳහා වළංගු නැහැ. අවධානය යොමු නොකරන සඳහා කොහෙත්ම වළංගු නැහැ. මොනතරම් උගත් බුද්ධිමත් ධනවත් වුණත්. ඔය ගෞතම සසුන තුළ බුදුන් දකින්න දහමක් දේශනා කරන අපවැන්නන් ළඟට ආශිර්වාද ගන්න හරි කතා කරලා යන්න හරි ආපු පාලකයෝ කවදාවත් නැහැ. ඔවුන්ට වෙන දේශපාලන වැඩක් ඒක තියෙන්නේ. අපි ළඟ ඒක නැති නිසා. අපි උන්ට ආයාචනය කරලා ඉල්ලගත්ත දෙයක්වත් නැහැ. අපි ස්වාධීන දැක්මෙන් අපි අදහස් පිළිගන්න ජනතාවගේ උදව්වෙන් නිදහසේ ඉන්න අය. ඉදිරියටත් ඒක එහෙමයි අපට. ඒ නිසා මේ ආගමික ජීවිතය කියලා කියන්නේ මල්වට්ටියක් කරන් පන්සල් යන එක ප්‍රදර්ශනය කරන එක හරි බිම ඉඳගෙන බනහන රංගපාන එක හරි කියලා හිතන්න එපා. මේ වෙනස ඇති වුනහම Taman මානසික වෙනවා. ඒ නිසා නළුවා නම් රංගපානවා. නළුවට වඩා දේශපාලනඥයෝ රංගපානවා. මතක තියාගන්න. ඒ නිසා අපට අපි වෙනුවෙන්
මේ වෛසාඛයේ මංගල්‍ය තුල ගැඹුරට යොමු වීමට කාලයයි මේ. කාලයන්තේ මහාවීර කියලා බුදුන් වහන්සේටත් සිද්ධ බෝසත්ත්වයන් වහන්සේටත් කිව්වයි කියලා තියෙනවානේ. මේ අභියෝග හමුවේදීම නොසලී සිටින්නට අවශ්‍ය චිත්තාභ්‍යන්තරය සකසා ගැනීම සඳහා යොමු වෙන්න කාලයයි. ඔබ තුළ විමින් පවතින දේ පමා වශයෙන්ුත් ඔබ තුළ සිදුවිය යුතු දේ නොපමා වශයෙන් තේරුම් අරගෙන අනුගාමී ප්‍රතිපදාවට ප්‍රවිෂ්ඨ වෙන්නට මෙම කරුණු පැහැදිලි කිරීම උපනිශ්‍රේවා හේතු ආසනාව වේවායි කියන සුභාශිංසනයේ ප්‍රාර්ථනා කරමින් මම ධර්මානුශාසනාව මෙතකින් අවසන් කරනු ලබනවා. මෙම උතුම් ධර්ම දේශනාවේ ප්‍රඥානාලිකාව තුළින් විකාශනය කිරීම සඳහා සදැහැති දායකත්වයේ දරනු ලබන්නේ අංක 6න් 5 පළවෙනි පටමග සමාජපාර නාමින්න මහර්ගම ලිපිනෙහි පදිංචි රමණී මංජුලා පුංචිහෙවා මහත්මිය විසිනි. අරමුණු අතර ජූනි මාස 4 වෙනි දිනට 7 වන ජන්මදිනයේ දින දිල්නා සාරා දියණියට ධර්මාවබෝධය තුළින් ජීවිතය ආලෝකවත් කර ගැනීමට මෙම ධර්ම දානමය පුණ්‍ය කර්මයේ හේතු ආසනා වේවායි ප්‍රාර්ථනා කරමින් මෙම උතුම් ධර්ම දානමය පුණ්‍ය කර්මය සිදු කරනු ලබයි. දිනට අවුරුදු 7-14 වෙන විට ආදර්ශය තුළින් මේ මග ගන්න හැටි කියලා දෙන්න ඕන. මෙම ධර්මදේශනාව සියලුම ප්‍රඥාවන්තයන්ගේ ධර්මාබෝධය වැඩි දියුණු වී සසර ගමන නිමා කර ගැනීමට ධර්ම දානයක් වේවා. පින් ලබා ගැනීමට හැකි ආත්ම භවයන්හි ඉපිද සිටින්නා වූ සියලුම සත්වයන් කියන්න එපා සියලුම ඥාතීන්. මොකද මේ හැමෝටම පින් දෙන්න පුළුවන් කියන එක බුදු සමය උගන්වන්නේ නැහැ. ඥාති මිත්තා සකාචමේ තමන්ට අයිති අය තමන්ගේ අයගෙන් බලාපොරොත්තු වෙන්නේ. මේ උතුම් ධර්ම දානෙන් ජනිත වන්නා පුණ්‍ය කුසල් අනුමෝදන් වීමෙන් ඔවුන්ගේ ජීවිතය එතනදී සුවපත් වේවා. එයින් මිදී ආපහු මිනිසුන් වශයෙන් උපත ලබා එහිදී සත් ධර්මයේ හමු වීමෙන් ධර්මයේ වටහාගෙන සසර දුක් කෙලවර කරගන්නට මෙම පුණ්‍යානුමෝදනාව හේතු ආසනාව වේවායි කියලා මම මේ අග තියෙන වාක්‍ය මට තේරෙන ආකාරයෙන් පුංචි වෙනසක් කරනවා. මුලදායකත්වයේ දරා ධර්ම දේශනා කරවා ගැනීමෙන් ධර්ම දාණයෙන් ධර්ම ශ්‍රවණයෙන් ජන කරගත්තා වූ ආනිසංසයන් මත පිහිටා සුරතල් දිනියට සුබ උපන්දිනයක් වේවා කියලා සුභාශිංසනය කරන අතර ඉදිරි ජීවිතයේ තාරුණ්‍යයට පත්වන විටම අනුසෝතගාමිත්ව වෙනුවට පටිසෝතගාමිත්වයට මඟ හෙළි කරගන්නට අවශ්‍ය නුවණ ලැබේවා. ඒ තුළින් ලෞකික ලෝකෝත්තර ජීවිත දෙකම එකක් බවට පත් කරගෙන විඳින ජීවිතයක් බවට පත් කරගන්නට ලැබේවා යන්න අපේ ප්‍රාර්ථනයයි. අනුග්‍රහක බෞතුන් වශයෙන් කටයුතු කළා වූ හැමටත් ධර්ම ශ්‍රවණය කළ හැමටත් මෙම යුගයේ මෙම කරුණ අවබෝධය තවදුරටත් ලේරත් කර ගැනීම වෙනුවට සංසුන්න ජීවත් වීමට අවශ්‍ය අවබෝධය පිණිස හේතු වේවා. අනුගමනීය ප්‍රතිපදාවක් ලෝබට සංස්කාර ධර්මයන්ගේ අනිදුක්ඛානාත්මයෙන් නිවෙන මඟ බව තේරුම් ගන්නට ලැබීම තුළින් ත්‍රිවිධ විතර්කයේ බලවත් කිරීම දුක් මඟ සහ ත්‍රිවිධ විතර්කයේ ප්‍රහාණය කිරීම බුදුන් වදාළ මඟ බව තේරුම් ගන්නට ලැබීම තුළින් අනුගමනීය ප්‍රතිපදාවක් තුළ ඔබටත් එක් ගෞතම ශාසනය තුළ ඉහාත්ම වශයෙන්ම නිවීම සැනසීම අත්දකින්නට ලැබේවායි අපද ප්‍රාර්ථනා කරනවා. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ බවත් අන්තරායෝ සුඛී දීඝායුකෝ බව හැම දිනාටම තෙරුවන් සරණයි. मोहक्षयो निब्बानम्